අරක්කු ටිකක් බොනකොට මික්ස් කරන්න හොඳම සෝඩද කෝක්ද එහෙමත් නැත්නම් වතුරද? මෙන්න මේකයි වැඩේ. සෝඩා කියන්නේ කාබනේට් බීමක්. කාබනේට් වුණාම ඇල්කොහොල් අපේ ලේ වලට එකතු කරන වේගය වැඩි කරනවා. එතකොට තමයි අපිට අම්මට සිරි වෙන්න ඉක්මනටම වදින්නේ. කෝක් වල තියෙන ප්‍රශ්නේ තමයි ඒකේ තියෙන කැෆේන් හින්දා වෙනදාට අපිට දැනෙන්නෙත් නෑ. එතකොට තමයි අපි හිතන්නේ අපිට තව බොන්න පුළුවන් කියලා වැඩිපුර බොන්න try කරන්නේ. පස්සේ තමයි අම්මටම සිරි වෙලා අමාරුව දැනෙන්නේ. මික්ස් කරන්න හොඳම දේ තමයි වතුර. මොකද එහෙම කියන්නේ? ඒකෙන් ඔයාව හොඳට හයිඩ්‍රේට් කරනවා. ඒ වගේම හොඳට අරක්කු වල රහත් දෙනවා. මොකද වතුර වල කිසිම රසක් එන්නේ නැති නිසා ඔයාට වතුර මික්ස් කරාම ඔයාට හරියටම අරක්කු වල රහ දැනගන්න පුළුවන්. කැලරි නැති නිසා හෙල්දි විදියට ඉන්න කැමති අයටත් හොඳයි. මීට පස්සේ බොද්දි වතුර try කරලා බලන්න.